ගැන කියලා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ ශ්‍රී ලංකන් විදියට කිරිබත් හදාගන්නේ කොහොමද කියලා. මේකට කියන්නේ ඉඹුල් කිරිබත් කියලා තමයි. ඉතින් පොල් පැණි දාලා පොල් සුයිනි දාලා ස්වීට් වලට හදලා පොල් පැණි කියලා තමයි එකට කියන්නේ. එහෙම නැත්නම් පැණි පොල් කියනවා. මේ දෙක දාලා එකට එකතු කරලා ලස්සන ඉඹුල් ගෙඩියක් හදාගන්නේ කොහොමද කියලා බලන්න එක දෙන්න වීඩියෝ එකක්. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ළඟින්ම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ සඳහා අවශ්‍ය වෙනවා කැකුළු හාල්, ඒ වගේම පොල් කිරි, සීනි සහ ලුණු ටිකක්, වතුර ටිකක් තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ප්‍රමාණයෙන් මම සඳහන් කරලා තියන්නම්. ඉතින් මේ රසවත් ඉඹුල් කිරිබත් එක හදාගන්න කලින් අපි පොල් පැණි ටික මේ විදිහට හදාගන්න ඕන. සීනි ටිකක් කැරමල් කරලා ඊට පස්සේ සීනි උණ්ඩට උණු කරලා ඒකට අපි පොල් එකතු කරගන්නවා. ලුණු එනසල් ඇට කීපයක් සලාගෙන ඒකට එකතු කරලා හොඳින් කලවම් කරලා ටිකක් ඝන වෙන්න මෙන්න මේ වගේ ටිකක් වියලියට වගේ තමයි පොල් පැණි ටික හදාගන්න ඕනේ. ඊට පස්සේ හාල් ටික හොඳින් සෝදලා මේ විදිහට වතුර එකතු කරලා ඒකට පොල් කිරි එකතු කරන්න ඕන. ඉතින් මට පොල් කිරි නැති නිසා මම ඒකට පොල් කිරි පවුඩර් එක තමයි එකතු කරගන්නේ. ඔයාලට පුළුවන් ෆ්‍රෙෂ් පොල් කිරි එකතු කරගන්න. ඒ වගේම රසය අනුව ලුණු ටිකක් එකතු කරලා මේක හොඳින් තඹගෙන කිරිබතක් උයාගෙන ඊට පස්සේ තමයි අපි ඉඹුල් කිරිබත් ටික ලෑස්ති කරගන්නේ. මේකට විනාඩි 7ක් වගේ පුංචි කාලයක් තමයි යන්නේ කිරිබත් ටික උයා ගන්න. ඉතින් බාස්මති හාල් වලින් තමයි මම හදාගන්නේ. ඔයාලට පුළුවන් කැකුළු හාල් මේකට අරගන්න. මේක ඉතින් උත්සව අවස්ථාවකට උනත් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට උදෑසන ආහාරයකට උනත් රස බලන්න පුළුවන් හදලා. හරිම රසයි ඉඹුල් කිරිබත් එක. ඔන්න දැන් ඉතින් හදාගෙන ඉවරයි. විනාඩි 7කට පස්සේ කිරිබත් ටික හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මම මේකට මෙන්න මේ වගේ කප් එකක් අරගෙන තමයි හදාගන්නේ. ඔයාලටත් පුළුවන් කැමති කෝප්පයක් මේ විදියට හොයාගෙන ඔයාලගේ අවශ්‍ය ප්‍රමාණයට අනුව කෝප්පේ හදා ගන්න. අරගෙන ඉස්සෙල්ලාම අඩියට තෙල් චුට්ටක් ගන්න ඕන අඩියට, නැත්නම් ඇලෙනවා. ඊට පස්සේ කිරිබත් ටිකක් එකතු කරලා පොල් පැණි ටිකක් මැදට තියලා මේ විදියට හැන්දෙන් ටිකක් තද කරන්න ඕනේ. නැත්නම් මේ කිරිබත් එක ආපහු ගලවනකොට හැලෙන්න ඉඩ තියෙනවා. හොඳින් මේ විදියට තද කරලා ඊට පස්සේ ඊට උඩින් නැවත කිරිබත් ටිකක් ආපහු තියලා ඉඹුල් ගෙඩිය හදාගන්න පුළුවන්. නයිලොන් කොලයකින් උනත් ඔයාලට මේක සම්පූර්ණ බෝලේ වගේම හදාගන්න පුළුවන්. අතට තියලා එකතු කරගෙන ඊට පස්සේ දෙපැත්තෙන් නයිලොන් කොලයක අරගවලා ඉඹුල් ගෙඩි හදාගන්නත් පුළුවන් ක්‍රම දෙකටම. මේ විදිහට කිරිබත් ටික ඔක්කොම හදාගෙන තමයි රස බලන්න පුළුවන්. ඉතින් මේ එකලම කෙසෙල් ගෙඩියකුත් තියෙනවා නම් තවත් රසවත්. අපි තව එකක් හදලා බලමු. හොඳින් තද කරන්න ඕන මේක. ඉතින් රස්නේ පිටින්ම ගන්නවා නම් ගොඩක් හොඳට හදාගන්න පුළුවන් ඉඹුල් ගෙඩිය. මේක ඊජිප්ටන් හාල් එකකින් පිට රට ඉන්න කෙනෙකුට නම් එහෙම නැතිනම් ලංකාවේ ඉන්න කෙනෙකුට නම් සුදු කැකුළු හාල් වලින් ඉතාමත් රසට හදාගන්න පුළුවන් මේ විදියට කිරිබත්. ඉතින් කවුරුත් ආස කරන දෙයක් තමයි කිරිබත්. ඒ වගේම ඉඹුල් කිරිබත් කන්න ආස කරන නැති කෙනෙක් නැති තරම් ඒ තරමට හැමෝම ආසයි. ඔන්න ඉතින් මේ විදියට කිරිබත් ටික මම ඔක්කොම එකින් එකට සම්පූර්ණයෙන්ම හදා ගන්නවා ඉඹුල් කිරිබත් ටික. සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයට කෝප්පයක් තමයි මම අරන් තින්නේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් ඊටත් වඩා පුංචියට හදා ගන්න ඕනේ නම් පුංචි කෝප්පයක ආධාරයෙන් හදා ගන්න. හොඳට මතක තියාගන්න මේක හදනකොට එකින් එකටම පොල් තෙල් එහෙම නැතිනම් පොල් කිරි ටිකක් මේකට ආලේප කරාම ඔයාලට ඉක්මනට මේ විදියට ගලව ගන්න පුළුවන්. ඉතින් පොල් කිරි තමයි ගොඩක්ම හොඳ. එහෙම නැතිනම් පොල් තෙල් චුට්ටක් එකතු කරලා ගාලා හදාගන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. මෙන්න මේ විදියට තමයි ඉඹුල් කිරිබත් ටික මම ඉක්මනින් පහසුවෙන් හදාගත්තේ. අවශ්‍ය වෙන ප්‍රමාණයෙන් දේවල් මොනවාද කියලා මම ඔයාලට මේ සඳහන් කරලා තියන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාම මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන අදින්න ඔයාලට ගොඩක් ස්තුතියි. මම තවත් රසබර වීඩියෝ එකකින්
Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.